ඕ අද නම් හරි මහන්සියි අප්පා. පඩියටම වැඩ මං අද. පඩියක් ගන්න එකේ ඉතින් ඒකේ උපරිම සේවය කරන්න එපායිනේ ටීචර්. පඩි වැඩිවිල්ල ගැන නම් ඉතින් මගේ එහෙම ලොකු මේ එකක් නෑ. පඩියට වඩා සතුටක් නේ ඉතින් දරුවෝ ටික විභාගෙ පාස් වෙනවා කියන එක. මම මේ හිතන් ඉන්නේ අර ලකුණු අඩු ළමයි ටිකට හවසට පන්තියක් ඉස්කෝලේ දාලා කරලා දෙන්න එක. ගුරු ඉතින් වෘත්තියක් නෙමෙයිනේ, ගුරු සේවයක් නේ ටීචර්. ආ ඔව් මගේ තමා පීරියඩ් එක. කොහෙද ඉතින් සෙන්රත් සර්නේ කලින් පීරියඩ් එකේ ඉන්නේ. සෙන්රත් සර් වෙලාවට යන්නේ නෑනේ ටීචර්. ආ විනාඩි 10ක් 15ක් මගේ පීරියඩ් එකෙනුත් ගන්නවා. මං ඔතනට ගිහිල්ලා නිකන් හිටගෙන ඉන්න ඕනේ ඉතින්. ඒ දාඩිය බේරෙනවා. මගේ මේකප් එකත් යනවා එතනට ගිහින් හිටියොත්. එහෙනම් ඉතින් පරක්කු වෙලාම යනවා. මේක මං ඩුබායි වලින් ගත්තේ. ට්‍රයි කරලා බලන්න මේ වගේ ඒවා ට්‍රයි කරොත් එහෙම ඉතින් ආයේ ලෝකල් ඒවා නම් ට්‍රයි කරන්න හිතෙන්නේවත් නෑ. ආයේ ඉතින් පැය ගානකට මේක යන්නේ නම් නෑ ඉතින්. වෝටර් ප්‍රූෆ්. ඕ පන්තියට ගිය වෙලේ ඉඳන් නඩුනේ. මට නම් දැන් මේ පන්තිය එපා වෙලා ටීචර් ඉඳන් වැඩක් කරන්නම බෑ. අනේ අම්මපා මේ දෙමව්පියෝ මොනවද ගෙවල් වල ඉඳන් කරන්නේ කියලා. කොහෙද දරුවෝ හදන්නේ? ලොකු උන්දැලා ටික හැදිලා ඉන්න බෑ ඔක්කොටම කලින්. ප්‍රින්සිපල්ටත් කිව්වා මට නම් මේ පන්තිය තවදුරටත් උගන්වන්න බෑ කියලා. මං පෙන්ෂන් ගන්නවා ටීචර් මට නම් බෑ. ඇත්තමයි මට එපා වෙලා. ආ මේ කට්ටියම ඉන්න එක හොඳයි. ඔන්න මේ පාර නම් මං ගාව තියෙනවා සුපිරි සාරි ටිකක්. අර මගේ ඉන්දියා ගියපු යාළුවා ගෙනල්ලා තියෙන අඩුවට හැබැයි මාර ලස්සනයි. මම හවසට WhatsApp එකට අපේ ගෲප් එකට දාන්නම් ෆොටෝ. පස්සේ කියන්න එපා හොඳ වුණ නැති වුණා. ඒක නෙමෙයි මේ මං සීට්ටුවකුත් දානවා මේ පාර. ඉන්න කැමති අය කියන්න රුපියල් 5000යි අනේ. ඕක මොකද්ද? කවුරුත් නෑ. කඳක් මගේ මේ කිගේ මූණ රත්තරන් දෙනතකත් නගේ හරියට මක්කදෝ වගේ. හොල්ලලා ගමන් යනකොට තම් දෙන තනන් රෙකතන් තට්ටමෙන් කියයි මේකිගේ ගාය කොයිතරම්. ඒක නම් සුපිරියටම තියෙනවා. මේක නම් අනිවාර්යෙන් වෛරල් යාවි..